සබ් වලට ආපු ඩිසයින් කරපු හොඳම ඇම්ප් එක. ඉතර දෙදරන්න ඇහෙනවා. පට්ටම වෝල්ටි මම ඒකට වඩා සාදරයෙන් පිළිගන්නවා ටෙක් බූම channel. ඉතින් යාළුවනේ ඔයාලා දැනටමත් දන්නවා මම අද මොකද්ද ගෙනාවා කියලා. Watt CA subwoofer amp එකක් තමයි අද ගෙනාවේ home use එක. කියන්නේ ගෙදරට පාවිච්චි කරන්න පුළුවන් subwoofer amp එකක් Watt 100ක් තියෙන. ඉතින් මේක තමයි PCB එක. ඉතින් ඔයාලට මේකේ single layer එකකුත් මම දෙන්න try කරන්නම්. මේක නම් double layer. මොකද ගොඩක් PCB එක පොඩි කරා. මොකද ඕනෙම board එකක් ඇතුලේ ඕනෙම sub එකක් අස්සේ ඔබා ගන්න පුළුවන් වෙන්න. මොකද ඒක ඔයාලගේ ලේසියට තමයි මම මෙහෙම කරේ. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට විස්තර දැනගන්න. ඉතින් යාළුවනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගේන වීඩියෝ එක ස්පොන්සර් කරන්නේ JLC PCB වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට අලුත් ෆීචර් එකක් කියලා තියෙනවා Flex PCB ඩිසයින් කරන්න. ඉතින් මම ඒ ගැන ඔයාලට මම PCB එක ඩිසයින් කරලා විස්තර කරන්න. ඉතින් ඊට අමතරව ඔයාලට මෙතන layer 8 ඒ වගේම PCB assembling 3D printing වගේ features ගොඩක් හම්බෙලා තියෙනවා. ඉතින් ගොඩක් අයට තිබ්බා මෙතන account එකක් හදාගන්න ප්‍රශ්නයක්. ඉතින් ඔයාලට account හදන්න දෙයක් නැහැ. Gmail account එකක් තියෙනවා නම් නිකම්ම log වෙන්න පුළුවන්. login කියන තැනට ගිහිලා Gmail එකෙන් log වෙන්න. ඊට පස්සේ ඔයාලට මම දුන්න මේ grab file එක මෙතනින් ඔයාලට upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා හදාගත්ත grab file එකක් උනත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම ඒක ඉදිරියේදී කියලා දෙන්නම් කොහොමද software එකකින් grab file එක ඩිසයින් කරගන්න කියලා. ඉතින් ඔයා මේ grab file එක upload කරාට පස්සේ මෙන්න මේ විදිහට preview එකක් පෙන්නනවා. ඉතින් මෙතනින් ඔයාලට තියෙන්නේ මේ PCB එකේ ඔයාගේ මොන හරි වැරද්දක් අඩුපාඩුවක් තියෙනවා නම් ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන මේ මිලිමීටර් කියන section එකේ ඔයා 100 තියාගන්න. එතකොට PCB 5ක් $2 2ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඒ වගේම මෙතන colors ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට color වලට මුදලක් ඇඩ් වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට තියෙන මෙන්න මේ එතන option එකෙන් save card දෙන්න. එතකොට ඔයාලට නිකම්ම pop up වෙනවා කාඩ් එකට වැටුණා කියලා. ඉතින් ඔයාලට ඒ කාඩ් එකෙන් මෙන්න මේ විදිහට ක්ලික් කරලා කාඩ් එක ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන මේ ඔයාගේ සම්පූර්ණ ගාන මෙතන secure checkout කියන බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. එතන මෙතන මේ තියෙන උඩ තියෙන තැනින් ඔයාගේ address එක, ඒ වගේම postal code එක, ඔයාගේ number එක ඒ ටික හරියට upload කරන්න තියෙන්නේ. මහ ලොකු දේවල් නැහැ. ඊට පස්සේ මෙතනින් ඔයාලා කෙලින්ම මෙන්න මේ උඩ තියෙන option එක දීලා ඔයාලට පල්ලෙහාට යන්න පුළුවන්. මේක තමයි ගොඩක් අයට අමාරු තැන මේ ලොකු ඩොලර් ගාණක් පෙන්නනවා කියන එක. ඉතින් මේක ඔයාලට මේ FedEx වගේ එහෙම නැත්නම් මේ යට තියෙන එයා මේල් වගේ එකකට දාගත්තාම මේ මුදල ගොඩක් අඩු වෙනවා. ඔයාලා ඒකට බය වෙන්න එපා. පටන් ගත්ත ගමන් ඩොලර් 80 ගාණක් තිබ්බට. ඉතින් ඒක ඔයාලා මෙතනින් settings ටික හැදුවට පස්සේ ඔයාලට තියෙන මෙතනින් confirm කරන්න. ඊට පස්සේ ඔයාලට ටික වෙලාවකින් මෙන්න මේ විදිහට එනවා. මේකෙන් pay directly කියන එක තමයි ඕනේ recommend කරන්නේ ඒගොල්ලෝ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් payment process එකට එන්න. ඉතින් ඔයාලට මෙතන ඉස්සරවම තියෙන PayPal. ඉතින් PayPal වලින් අපිට ගෙවන්න බෑ. ඉතින් ඒ නිසා අපි credit card එකෙන් හරි debit card එකෙන් හරි ගෙවන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට තියෙන coupon තියෙනවා නම් ඔයාලට coupon එකක් click කරලා ඉතින් අඩු ගාණ ඔයාගේ card එකෙන් ගෙවන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා මේ card එක ගෙවන්න මේ secret code අනම්මන ටික දාගෙන pay කරන්න තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ මේ PCB එකේ ඔයාලට පේනද මෙන්න මේ output එක. ඊට පස්සේ මෙතන dual supply input එක තියෙනවා. ඊට පස්සේ යට තියෙනවා ඔයාලට පේනවාද මෙන්න මේ volume controller දෙක. ඊට අමතරව සියලුම component ඔක්කොම මම මේකේ printer එකේ values ටික දීලා තියෙන්නේ. ඔයාලට කෙලින්ම value ටික මේ PCB එක අරන් ගිහිල්ලා අරගෙන ඉන්න පුළුවන් component ඔක්කොම. ඉතින් මෙතන බඩු ගොඩක් තිබ්බට ඇත්තටම චුට්ටයි අවශ්‍ය වෙන්නේ. මම හැම එකෙම දෙක ගාන ගත්තා. ඒකයි උනේ. ඉතින් ඔයාලට පේන වේද මේ IC එක මේක ඇවිල්ලා TDA 7294 කියන power IC එක. මේක ඇත්තටම watt 100ක් තියෙනවා. ඉතින් ඒකයි මේකේ තියෙන විශේෂත්වය. ඉතින් මේ IC එකෙන් මම හිතුවට වඩා ගොඩක් ලොකු ප්‍රතිඵල හම්බුණා. ඉතින් මටත් මාර සතුටුයි. මොකද මම හදපු power amp වලින් හොඳටම powerful තියෙන චූටිම amp එක. ඉතින් මම ඒක ඉදිරියේදී කියන්න විස්තර ප්‍රතිඵලත් ඔප්පු කරලම් පෙන්නන්න. ඉතින් මේකේ values පාස් වෙනකොට මම ඔයාලට time එක යන නිසා බොරුවට මම මේක පාස් වෙන එක ගන්නෙ නැහැ. මොකද මේකේ value ටික ඔයාලට තනියම දාගන්න පුළුවන් මේකේ resistor ටික. ඊට අමතරව මේක මම වෙන YouTuber කෙනකින් ගත්ත PCB එකක්. ඒ කියන්නේ මේක මම යාගේ PCB එකේ diagram එක බලාගෙන ඒ component එක ඒ විදිහටම ඇඳලා තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේකේ තව විශේෂ දෙයක් කියන්න තියෙනවා. මේකේ TL0.72 කියන මේ op amp IC එක කඩේ මට ගන්න තිබ්බේ නැහැ through hole IC. හැබැයි ගන්න තියෙනවා. මේ through hole IC එක ගන්න තියෙනවා. කියන්නේ ලොකු 555 වගේ IC එක ගන්න තියෙනවා. ඒක මට තිබ්බේ නැති නිසා මම SMD IC එකක් අරන් මේකට පාස් ගත්තා. ඉතින් ඔයාලට එහෙම කරන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන මගේ complete PCB එක. ඉතින් මේ PCB එක වලට පේනවාද කැපැසිටර් ටික ඔක්කොම පොලිමර් කැපැසිටර් කියන්නේ ඉලෙක්ට්‍රොලයිට් ඇරෙන්න අනිත් කැපැසිටර් ඔක්කොම පොලිමර් කැපැසිටර්ස් දාලා තිනවා. ඔයාලත් ඒක දාගන්න. ඊට පස්සේ මෙතන මම කරලා තියෙනවා පොඩි ජම්පරයක් දාලා තිනවා. මේකේ මේ මෙන්න මැද තියෙන බිඳුව කියන සප්ලයි එක අරගෙන මෙන්න මේකේ ස්පීකරේ රින පැත්තට ස්පීකර් ග්‍රවුන්ඩ් එක පැත්තට මම පාසලා තිනවා. මොකද මේකේ පාත් එක මදි. ඒ කියන්නේ ස්පීකර් ග්‍රවුන්ඩ් එක ඇවිල්ලා ඇත්තටම සෙන්ටර් ටැප් එකේ බිඳුව කියන සප්ලයි එක තමයි අනිත් එක දන. ඒක IC එකකින් එන්නේ. ඉතින් අනිත් එක මේකේ IC එක ටික රත්
වෙනවා මේක වොට් 100 ඇම්ප් එකක් පොඩි පැකේජ් එකක් වුණාට. ඉතින් රත් වෙන නිසා මෙන්න මේ වගේ මම සිද්ධාලේප පාවිච්චි කරනවා. විහිළුවක් කරේ. සිද්ධාලේප නෙවෙයි තර්මල් පේස්ට් එකක්. හොඳ තර්මල් පේස්ට් එකක් තියාගන්න අරගෙන අනිවාර්යෙන් හීට් සින්ක් එකට දාලා අනිවාර්යෙන් හොඳට ටයිට් වෙන්න තද කරන්න ඕනේ. මේක ලොකු හීට් සින්ක් එකක් ඕනේ. මම පොඩි ඉංගියක් දෙන්නම් මේ හීට් සින්ක් එකක් ගන්නකොට පුළුවන් නම් හොයාගන්න පරණ Pentium 3 කම්පියුටර් එක හතරස් එනවා ඉස්සර හීට් සින්ක් එකක්. ඒක මාරම පොඩි ෆින්ස් තියෙන. يعني චූටියට කපපු ෆින්ස් තියෙන ලොකු හීට් සින්ක් එකක්. අර මේ ලංකාවේ අර කඩවල ඇම්ප් වලට ගන්න දෙන හීට් සින්ක් එකට වඩා ගොඩක් ඉෆිෂන්ට්. මොකද ඒකේ වර්ගඵලය වැඩි. දැන් මේ මම පාවිච්චි කරන්නේ මේක ප්‍රැක්ටිකල් අර ටෙස්ට් එකකට නිසා මම පොඩි හීට් සින්ක් එකක් පාවිච්චි කරන්නේ. හැබැයි ඔයාලා පාවිච්චි කරනකොට අර වගේ හීට් සින්ක් එකක් ගන්න. මොකද ඒක ලස්සනයිත් එක්කයි. ඒ කියන්නේ ඇම්ප් එකක් පිටිපස්සට හයි කරන්න මාර ලස්සනයි. ඒ හින්දා ඒ වගේ එකක් ගන්න. ඉතින් යාළුවනේ දැන් අපි මේකට සප්ලයි දීලා චෙක් කරලා බලමු. ඉතින් මම මේකට පාවිච්චි කරන්නේ 24 volts ට්‍රාන්ස්ෆෝමර් එකක්. ඒ කියන්නේ සාමාන්‍ය DC වුණාට පස්සේ 26ක් විතර එනවා. මේකට 30ක් දෙන්න පුළුවන් ඉතින් ප්‍රශ්නයක් නැහැ මේ IC එකට. හැබැයි මං ගාව තියෙන සෙන්ටර් ටැප් ට්‍රාන්ස්ෆෝමරයක් නෙමෙයි. ඉතින් මම ඒකවත් ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඒක වෙන්නේ කියලා. ඒවා ඔයාලට දැනගන්න පුළුවන්. මොකද හදිසියක් වුණාම සෙන්ටර් ටැප් එකක් හොයාගන්න නැතුනොත් ඔයාලට ඒක ඉගෙන ගන්න ඕනේ. ඉතින් මේ තියෙන ට්‍රාන්ස්ෆෝමර් එකක්. ඉතින් අපිට සාමාන්‍යයෙන් ඇත්තටම අවශ්‍ය නැහැ මෙන්න මේ වගේ ඩුවල් කොයිල් තියෙන කියන්නේ ඩුවල් සෙන්ටර් ටැප් සප්ලයි එකක් තමයි ඕනේ. කියන්නේ මැද බිඳුවක් තියෙන සප්ලයි එකක්. එතකොට මැද වෝල්ටේජ් එක බිඳුවයි දෙපැත්තේ 24 තියෙන්න ඕනේ. ඉතින් මේකට මම සාමාන්‍යයෙන් කරන්නේ අපිට ඕනේ රෙක්ටිෆයර් එකක්. ඩයෝඩ් හතරක් දාලා මේ විදිහට මම රෙක්ටිෆයර් එකක් අඳින්නම්. AC ලයින් එක ඊට පස්සේ මේ විදිහට ප්ලස් ලයින් එක ඊට පස්සේ මෙතනින් ආයෙත් මේ පැත්තට DC ලයින් මයිනස් ලයින් එක ඊට පස්සේ AC ලයින් එක. ඉතින් මේ දෙක AC දෙපැත්ත ඊට පස්සේ මේක ප්ලස් මේක මයිනස්. මෙන්න මෙතන පොඩ්ඩක් අඳිනකොට පොඩ්ඩක් ඩයෝඩ් එක ලං වුණා. ඉතින් මෙන්න මේ විදිහට දෙපැත්තෙන් AC අරගෙන ඔන්න ඔය මැද එක බිඳුව ඊට පස්සේ ප්ලස් එකයි මයිනස් එකයි විදිහට තමයි මේක එන්නේ. ඉතින් ඔයාලට පේන්නේ නැති මේක මයිනස් 24ක් එනවා මේ ප්ලස් ලයින් එකෙන් මෙන්න මේ විදිහට ප්ලස් 24ක් එනවා. ඉතින් ඕක තමයි සාමාන්‍ය අපි ඇම්ප් වලට පාවිච්චි කරන ඩුවල් සප්ලයි එක කියන්නේ. හැබැයි මේකට තියෙන අවුල මංගාව තියෙන්නේ සිංගල් 24 සප්ලයි එකක්. ඉතින් එතකොට මට දැන් චෙක් කරගන්නත් ඕන නිසා මම මේ විදිහට පොඩි ට්‍රික් එකක් පාවිච්චි කරනවා. ඉතින් මංගාව තියෙන මෙන්න වගේ තනි කොයිල් එකක් තියෙන්නේ. ඒක ඇවිල්ලා කෙලින්ම 24 volts AC. ඉතින් මේකට මටත් ඕනේ මෙන්න මේ විදිහට බ්‍රිජ් එකක් මම ඇඳලා පෙන්නන්න. මම පාවිච්චි කරන හතරස් තනි බ්‍රිජ් එක. ඉතින් මේකේ මම ලේසියෙන් අඳින්න මේ වගේ ඩයෝඩ් බ්‍රිජ් එක. උඩ ඇඳපු ඩයෝඩ් බ්‍රිජ් එකම තමයි. මේකෙත් මෙන්න මේ විදිහට මම ඩයෝඩ් ටික අඳින්නම්. ඩයෝඩ් ඔයාලටත් ඕන නම් ඇම්පියර් 6ක 7ක විතර ඩයෝඩ් බ්‍රිජ් එකක් හදා ගන්නත් පුළුවන්. නැත්නම් සාමාන්‍ය ඩයෝඩ් බ්‍රිජ් එකක් කඩෙන් අරන් ගන්නත් පුළුවන්. මේකෙත් මෙන්න මේ විදිහට මේක මයිනස්. මේකේ මෙන්න මෙතනින් එනවා ප්ලස් එක මේ විදිහට. එතකොට දැන් මට සෙන්ටර් ටැප් එකක් ඕනනේ. ඉතින් මෙතන බිඳුවයි ප්ලස් මයිනස් ඕනේ. ඉතින් මම මේකේ AC ලයින් දෙක මේ විදිහට එකතු කරනවා. AC ලයින් දෙක එකතු කරලා මේක AC ලයින් එක විදිහට පාවිච්චි කරනවා. මේ තියෙන්නේ මේ විදිහට ට්‍රාන්ස්ෆෝමරේට මැද මෙන්න මේ අයින එක බිඳුවක් විදිහට පාවිච්චි කරනවා. හැබැයි මේකේ පුංචි අවුලක් තියෙනවා මම ඒක පැහැදිලි කරන්න. දැන් මේ තියෙන 20 ප්ලස් එක 24 මයිනස් එක. ඉතින් මේක තමයි මම පාවිච්චි කරන සප්ලයි එක. ඉතින් මේකේ තියෙන එකම අවුල තමයි මම මේ විදිහට වේව් ෆෝම් එකක් ඇන්දොත් ඔයාලට පේනවා ඇති මම මේක බිඳුවේ ඉඳන් ගන්නේ මයිනස් පැත්ත සහ මේකේ ප්ලස් පැත්ත මම අඳින්නම්. දැන් මේ යන්නේ ප්ලස් පැත්ත. ප්ලස් පැත්තේ මෙන්න මේ විදිහට ෆෝම් දැන් මේකේ ෆුල් වේව් එකෙන් යටපැත්ත මේ විදිහට ප්ලස් එක එනවා මේ විදිහට මයිනස් එක එනවා. එතකොට නිකන් හැම වෙලේම රිපල් එකක් අඩු වෙනවා. يعني එක වේව් එකක් අඩු වෙලා තමයි එන්නේ. ඉතින් මේක හම් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට එක පැත්තක් මේ විදිහට මේ ප්ලස් එක එනවා යටපැත්ත මයිනස් එකට අයිති වෙනවා. එතකොට හැම වෙලේම එක තැනක් හිස්. ඉතින් මේක එතකොට ඇවිල්ලා half wave rectification එකක් වගේ තමයි තියෙන්නේ. හැබැයි මෙතෙන්දී full wave. ඒ කියන්නේ මේකේ මෙන්න මේ විදිහට ප්ලස් ටික මේ පැත්තට යනවා මයිනස් ටික මෙන්න මේ විදිහට sorry පැත්ත මාරුණා. ප්ලස් ටික මේ පැත්තට යනවා මයිනස් ටික මේ පැත්තට යනවා. ඉතින් ඔයාලා මේ ෆෝම් දෙකෙන් දැන් තේරෙන්නේ නැති යම් කිසි අදහසක් තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ යටේකේදී ඔයාලට වෙනදී හැම වෙලේම පොඩි නොයිස් එකක් එන්න පුළුවන්. මොකද එක ෆෝම් එකක් අඩු නිසා. ඒ වගේ පොඩි ප්‍රශ්නයක් එන්න පුළුවන් මම මේ පාවිච්චි කරන සප්ලයි එකේ. හැබැයි මම මීට කලින් මේක STK IC එකකට දැන් මම මේ සප්ලයි දෙන ගමන් කතා කරන්නේ. මේකේ සප්ලයි දෙද්දි ඔයාලා දැනගන්න පටන් ගන්නේ +30 බිඳුව -30. ඉතින් එහෙම තමයි මේකේ මම වයර් තුන පාසලා තියෙන්නේ. STK IC එකට මම කාලාන්තරයක් මම ගෙදර පාවිච්චි කරා. හම් එකක් ආවේ නැහැ. ඉතින් එහෙම එන්නේ නැති වෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් මේක දැන් මම මේ විදිහට ස්පීකර් එකක් මං ගාව දැනට ටෙස්ට් ස්පීකර් එකක් තියෙන මේක. ඉතින් මම මේක ඉන්පුට් කරන්නම් මොකද මං ගාව මේ වෙලාවේ වෙන ස්පීකර් එකක් නැති නිසා.
හරි දැන් මම මේකට මේ විදිහට ස්පීකර් කනෙක්ටර් දෙක හයි කරගන්නවා අවුට්පුට් එකට මම පොඩි කම්බි දෙකක් දාගත්තා මොකද දැනට මට මේක ටෙස්ට් කරන්න විතරයි ඕන නිසා කනෙක්ටර් එකට පොඩි කම්බි දෙකක් දාලා ක්ලිප් දෙක හයි කරගත්තා මේ ඇවිල්ලා මගේ පුංචි ටෙස්ටිං රිග් එක ඒක ඇවිල්ලා පොඩි මේ ගලවලා ගත්ත පරණ සබ් එකකින් පෙන් ගහන මොඩියුල් එකක් ඉතින් මේකේ මම ඔඩියෝ ඉන්පුට් එකක් දෙන්නම් මේකේ පෙන් එකක් ගහලා අපි බලමු එතකොට කොහොමද මේකේ ඔඩියෝ ටෙස්ට් එක කියලා දැන් මේක මම ඔන් කරගෙන තියෙන්නේ දැන් අපි මේකට මේ විදිහට පෙන් එකක් ගහමු මේකේ තියෙන්නේ NYC song එකක් දැන් මම මේක ප්ලේ කරනවා අපි දැන් සප්ලයි ඔන් කරා ඔයාලට පේනවා ඇති මේක ස්පීකරේ විතර දෙදරනවා අම්මෝ මේ කොයිල් ගඳක් එනවා මම හිතේ ස්පීකරේ පොඩ්ඩක් බුදියන්න ඇති කොයිල් සරක් නම් එනවා ස්පීකරේ මේක පරණ ස්පීකරයක් ඔයාලට ඒත් පේනවා ඇති සවුන්ඩ් වල ෆිල්ටරින් එකේ අර වචනයක්වත් ඇහෙන්නේ නැහැ සබ් සවුන්ඩ් එක විතරමයි ඇහෙන්නේ අපි දැන් බලමු මේකේ රියල් ටෙස්ට් එකක් මේක විතරක් කරලා හරියන්නේ නැහැ අපි දැන් බලමු මගේ ස්පීකර්ස් වලට දාලා කොහොමද මේකේ තියෙන තත්ත්වය කියලා ගයිස් ඉතින් මම දැන් අන්තිම ටෙස්ට් එක කරන්න යන්නේ ඉතින් මේකේ මම පොඩ්ඩක් විස්තර කරන්නම් මේක මේ වෙලෙම වොයිස් ඕවර් කරන්න හිතුණා මොකද මම හදපු මම ගොඩාක් මේ කාලයක් වෙනකන් ඇම්ප් හැදුවා එක එක ඇම්ප් වර්ග හැදුවා TDIC වලින් තමයි ගොඩක්ම හැදුවා මේ කියන්නේ සබ් ඇම්ප් එතකොට left right වලට 2.1 ඒ වගේ ඇම්ප් හැදුවා ඒකෙන් සබ් වලට ආපු ඩිසයින් කරපු හොඳම ඇම්ප් එක මේ වෙනකොට හොඳම ඇම්ප් එක කියන්නේ උඩරිම වැඩි කරත් නොයිස් එකක්වත් නැතුව වැඩ කරන සුපිරිම ඇම්ප් එකක් තමයි මේ පාර හැදුනේ. ඒ කියන්නේ මට හිතා ගන්න බෑ. දැන් මම ටෙස්ට් කරලා බලලා තමයි ඔයාලත් එක්ක මේ කතා කරන්න පටන් ගත්තේ. ඉතින් මම මේක ඉන්පුට් එක කතා කරන්නේ. ඉතින් අර කලින් වගේම ට්‍රාන්ස්ෆෝමර් එකේ සප්ලයි දීලා දෙන මේ හම් එක ඇහෙන්නේ මේ ඔයාලට ඇහෙනවද මේ? ඒ හම් එක ඇහෙන්නේ මේ බොඩි ග්‍රවුන්ඩ් වෙලා නැති හින්දා. ඒක ඔයාලට බෝඩ් සම්පූර්ණ කම්ප්ලීට් කරාට පස්සේ මේකේ 0 පින් එක එර්ත් එකට දාන්න. එතකොට හරියනවා මේ හම් එක නැති වෙනවා. ඉතින් ඒක වෙනම කතාවක්. ඉතින් ට්‍රාන්ස්ෆෝමර් එකේ output එක මම මේක input එකට දෙන supply කියන්නේ plus minus ටිකට ඊට පස්සේ volume control දෙක මම දැනට අඩුම කරලා තියෙන්නේ normal නිකන් අර MP USB kit එකකින් sub left right channel දෙකක් නිකන් normal filter වෙන්නේ නැති audio දෙකක් මේකට in කරලා දෙනවා මොකද මෙතන filter එකක් තියෙනවා මේක volume මේක frequency ඊට අමතරව මේකේ මම මගේ ගෙදර තියෙන system එකට දීලා තියෙනවා මොකද නැත්තම් voice ඇහෙන්නේ නැති නිසා කියන්නේ මේක low pass නේ කියන්නේ sub amp එකක් නේ එහෙනම් මගේ normal speakers දෙකට දාලා තිනවා සාමාන්‍ය වොයිස් එක ඇහෙන්න සබ් එක පාවිච්චි කරන්නේ මේක අඟල් 8 J audio Chinese speaker dual coil dual magnet මේක 2 ohms වලට හදලා තියෙන්නේ හැබැයි මේ IC එකට recommend කරන්නේ 4 ohms 4 ohms තියෙනවා නම් හොඳයි මම දැන් 2 ohms දීලා දෙනවා මොකද මගේ home theater එකට 2 ohms දෙන්න ඕන හින්දා හැබැයි 2 ohms වලට වැඩ කරනවා හැබැයි ටිකක් IC එක රත් වෙනවා එතකොට මොකද 2 ohms මේකට දරා ගන්න බෑ හැබැයි මම ටෙස්ට් එකකින් හින්දා අවුලක් නැහැ හැබැයි 4 ohms ස්පීකර් එක අනිවාර්යෙන්ම මේ ඇම්ප් එකට දාන්න නියමටම තියෙනවා. ඉතින් අපි ටෙස්ට් කරලා බලමු. දැන් තියෙන්නේ දැන් සබ් එක නැහැ. වැඩි කරනවා. දෙදරන් දැනෙනවා වට්ටම වෝල්ටේජ් මම ඒකට වඩා ඉගෙන මට හිතා ගන්නවත් බෑ මාරම රෙකමෙන්ඩඩ් මම හිතුවට වඩා ගොඩක් ක්වොලිටි හීට් සින්ක් එකත් අල්ලන්න පුළුවන් හැබැයි අනිවාර්යෙන් ෆෑන් එකක් ඕනේ මේකට. දැන් සබ් එක නැතුව මේ දෙක විතර හෙන්නේ.
ඉතින් යාළුවනේ මේ PCB වල මම සියලුම ඩොකියුමන්ට්ස් පල්ලෙහා දාලා තියෙනවා. මම මේකේ කෝකටක් කියලා টොප්ස් ලේයර් එකයි බොටම් ලේයර් එකකුයි දැම්මා. හැබැයි මේක ටිකක් හරි අමාරු වෙයි ඔයාලට මේ ප්‍රින්ට් කරන්න ගියොත්. ඒ හින්දා මම මේකේ normal amplifier power amplifier එක විතරක් තියෙන single board එකක් දාලා තියෙනවා. හැබැයි ෆිල්ටරේ නැහැ. සබ් ෆිල්ටරේ නැතුව. ඉතින් ඔයාලට මම වෙන මෙහෙම වුණොත් සබ් ෆිල්ටර් සර්කිට් එකක් ගේන්න. එතකොට ඔයාලට දෙක එකතු කරලා හදාගන්න පුළුවන්. හැබැයි මම රෙකමන්ඩ් කරන්නේ මේ PCB එක ඔයාලා පුළුවන් නම් print කරගන්න. එහෙම නැත්නම් ඔයාලා 10 දෙනෙක් 15 දෙනෙක් එකතු වෙලා 10 දෙනෙක් වගේ ඕඩර් කරගත්තා නම් ඔයාලට එක PCB එකට රුපියල් සාමාන්‍යයෙන් 1300 400ක් වගේ වෙනකොට print කරලා ලංකාවට ගෙන්න ගන්න පුළුවන්. ඔයාලා මගේ group එක ඇතුලේ හරි කමන්නේ කට්ටිය කමෙන්ට් කරගෙන එකතු වෙලා එහෙම ගෙන්න ගන්න. මොකද මම දන්නවා තනියම ගොඩක් අයට ගෙන්න ගන්න අමාරුයි. මිලත් එක්ක බලනකොට. ඉතින් එහෙම මොනවා හරි ගේමක් ගහගන්න. මොකද එහෙම කරන්න පාඩු නැති ඇම්ප් එකක් තමයි මේක. මොකද පට්ටම රෙකමන්ඩඩ්. මොකද වෝල්ටේජ් එකත් ලොකු වෝල්ටේජ් එකක් නෙවෙයි 24. ඒකට හොඳටම වැඩ කරනවා. ඊළඟට යාළුවනේ මේ වගේම ස්ටීරියෝ IC වලින් පාවිච්චි කරන්න පුළුවන් වොට් 80 80 ඇම්ප් එකක් ගේනවා. මේ වගේම ඩුවල් සප්ලයි. එතකොට මම සම්පූර්ණ කම්ප්ලීට් කරනවා 2.1 සිස්ටම් එක. කියන්නේ මේ සබ් ඇම්ප් එකයි 2.1 ස්පීකර් විදියට දෙපැත්තට ස්පීකර් දෙකේ වොට් 80ක්. එතකොට මේක හයිෆයි සිස්ටම් එකකට තමයි මම හදන්නේ. මම එකකින් ඇම්ප් එකක් හදලා ඔයාලට පෙන්නනවා. බොක්ස් එකයි පවර් රෙක්ටිෆයර් ඔක්කොම දාලා කම්ප්ලීට් එකක්. ඉතින් ඒකට තමයි මම මේ බෝඩ්ස් ටික පිළිවෙලට ගෙන්නන්නේ. එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ මාලාවක්ම තියෙනවා. එහෙනම් අනිවාර්යයෙන්ම ඔයාලා ඇඟිලි ගණගෙන ඉන්නවා කියලා මම දන්නවා. එහෙනම් අපි මේ වීඩියෝස් ටිකෙන් හම්බෙමු. ගිහලා එන්න. සතුටින් ඉන්න.